අර දාවතේ ආයිබුවන් එන හැමෝටම අද අපි ටිකක් වෙනස් ආකාරයක වැඩක් එක තමයි ඔයාලා හම්බෙන්න ආවේ. මේ වෙනස් කියන්නේ මම දැන් හොයලා බලද්දි මට ලැබුණේ නැහැ දකින්න පරිගණක පාඨමාලාවක් මුල ඉඳන් අගට යම් විෂය මාලාවක් ආවරණය වෙන විදියට වීඩියෝ පාඩම් මාලාවක් කිසිම channel එකක මම දැක්කේ නැහැ. ඉතින් ඒක නිසා මම හිතුවා අලුත් channel එකක් පටන් ගන්න ඔයාලා වෙනුවෙන් ICT learners කියලා. ඒක ඇත්තටම learners එකක්. ඔයාලා තියෙන්නේ මගෙත් එක ඉස්සරහ ඉගෙන ගන්න. learners එකට ඇතුළත් වෙලා අර සල්ලි ගන්න යන ප්‍රතිපාක්වත් data ගාස්තුනක් පොඩ්ඩක් කියයි. ඉතින් මේක තමයි අපේ අලුත් වැඩේ. මේකෙදී අපි හිතාගෙන ඉන්නවා ICT technician කියන තෘතීක අධ්‍යාපන කමිෂන් සභාවෙන් හඳුන්වලා දීලා තියෙන NVQ 4 වෙනි මට්ටම NVQ level 4 course එක. ඒ සහතික පත්‍ර පාඨමාලාව මුල ඉඳන් පළවෙනිම මොඩියුල් එකේ ඉඳන් අවසාන මොඩියුල් එක දක්වා පියවරෙන් පියවර ඉතා සරලව මේ වගේ තේරෙන සිංහලෙන් ඔයාලත් එක්ක බෙදා හදා ගන්න. ඉතින් ඒක තමයි අපේ මේ ICT learners channel එකේ ආරම්භන සහ විමතාර්ථය වෙන්නේ. හිතනවා මේක ඔයාලට මේක වැදගත් වෙයි කියලා. ඉතින් ඔයාලට ඇත්තටම වැදගත් වෙයි කියලා හිතනවා නම් අපිත් එක්ක එකතු වෙලා යමු. අපි ඊළඟ වීඩියෝ එකෙන් තාත්තේ කතා කරන්න මොනවද MEQ කියන්නේ, මොකක්ද ICT කියන්නේ, මොකක්ද සිලබස් එක, කොහොමද මේක මේ පාඩම් මාලාව ඉස්සරහට ගෙනින්නේ, ඔයාලට කොහොමද ප්‍රැක්ටිකල්ස් මන් දෙන්නේ. ඒ සියල්ල ඊළඟ පාඩමත් එක්ක නැත්නම් ඊළඟ වීඩියෝ එකකින් අපි හම්බෙලා කතා කරමු. දැනට පොඩි ඉන්ට්‍රෝ එකක් දෙන්න අපේ මේ ලර්නර්ස් එක්ක. මේ ICT ලර්නර්ස් එකෙන් drive via the technology අපේ concept එක තාක්ෂණය හරහා පැද යන්න පුළුවන් අපිත් එකතු වෙලා. ඉතින් ඒ වෙනුවෙන් එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ආරාධනා කරනවා. හොඳයි අපි ගිහින් එමු ඊළඟ වීඩියෝ එකෙන් අපි විස්තරත්ව කතා කරමු.